හරි ඉතින් මං අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද ChatGPT use කරලා YouTube එකට thumbnail එකක් හදාගන්නේ කියලා. ඔන්න ChatGPT අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා ඒකෙන් ChatGPT වලටත් සුපිරියටම සිංහල සපෝට් කරනවා Google Gemini වගේම. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යන් එහෙනම් වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලා මුලින් මේ කරන්න ChatGPT කියන ඇප් එක ඕන වෙනවා. ඔයාලා මේක ෆෝන් එකෙන් කරනවා නම් Play Store එකට ගිහින් ChatGPT app එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා PC එකෙන් කරනවා නම් මේ වගේ Google එකට ගිහිල්ලා ChatGPT කියලා වෙබ්සයිට් එකට යන්න. හරි මං ඉතින් මේ වගේ මං ChatGPT එක ඕපන් කරගන්නවා. ඕපන් කරලා මං ප්‍රොම්ප්ට් එකක් හදාගෙන තියෙන්නේ මට thumbnail එක හැදෙන්න ඕන විදිය ගැන. මං ඒක දැන් මෙතෙන් පේස්ට් කරනවා. හරි ඉතින් මං මෙතන ෆොන්ට් එකක් හදාගෙන තියෙනවා. ඔයාලත් මේ වගේ කැමති ෆොන්ට් එකක් හදාගන්න පුළුවන්. ෆොන්ට් එකක් කියන්නේ ඔයාලා thumbnail එක හැදෙන්න ඕන විදිය ගැන පොඩි රචනාවක් වගේ පොඩි වාක්‍ය පෙළක්. මං මෙතන කියලා තියෙන්නේ මට YouTube thumbnail එකක් හදන්න ඕන, ChatGPT එකෙන් ෆ්‍රී thumbnail හදමු ගැන කියන එක ගැන. අර කොමා ඇතුළේ තමයි අර thumbnail එක ඇතුළේ දාන්න ඕන කියන එක ගැන ලියන්න ඕන මොකද්ද එන්න ඕන කියලා. හරි මම මෙතන 4K quality එකෙන් ඉල්ලලා තියෙනවා, thumbnail size එක 16:9 size එකකින් මං තමයි thumbnail එක ඉල්ලලා තියෙන්නේ. හරි ඉතින් මම මේ වගේ පොඩි ෆොන්ට් එකක් හදාගෙන ඔයාලත් කැමති ෆොන්ට් එකක් මේ වගේ තේරෙන සිංහලෙන් හරි, සිංග්ලිෂ් වලින් හරි නැත්නම් ඉංග්‍රීසි වලින් හරි හදාගෙන, අර කැමති එකක් ලියාගෙන මෙතන එක දාගන්න. දාගෙන අර යට තියෙන create image කියන ටැග් එක, උඩ දාගන්න. ඒකත් උඩ ක්ලික් කරලා ඒ ටැග් එකත් ඒක ඇතුළට දාගන්න. හරි ඉතින්, ටැග් එකක් දාගත්තන් පස්සේ ඕක ඔයකට ඉතින් සෙන්ඩ් කරන්න. හරි ඉතින් බලමු මොන වගේ, ඉමේජ් එකක්ද මේ thumbnail එකක්ද අපිට ChatGPT හදලා දෙන්න කියලා. Google Gemini ද නැත්නම් ChatGPT ද කියලා අපි බලමු. මම ඊට කලින් වීඩියෝ එකකුත් දාලා තියෙනවා Gemini ගෙන් thumbnail හදමු ගැන. බලමු ඒ thumbnail ද හොඳ නැත්නම් මේ thumbnail ද කියලා. ඔයාලගෙන් වැඩියෙන්ම ChatGPT use කරන කට්ටිය, වීඩියෝ පල්ලෙන් කමෙන්ට් කරන්න. Gemini use කරන කට්ටියත් කමෙන්ට් කරන්න මොකද්ද දෙකෙන් හොඳ කියලා. හරි ඉතින් බලමු එහෙනම් අපි මොන වගේ thumbnail එකක්ද ChatGPT අපිට දෙන්නේ කියලා. හරි ටික වෙලාවක් බලන් ඉමු. එයා thumbnail එක හදන ගමන් ඉන්නේ. හරි දැන් thumbnail එකක් අපිට හදලා ඉවරයි. ඔන්න අපේ ෆයිනල් අවුට්පුට් එක. බලන්න එක ලස්සන. සිංහලෙන් ChatGPT එකෙන් YouTube thumbnail හදමු. ඒක එයා පොඩි තව, අඩුපාඩු තියෙන ඒවා හරි ගස්සලා සුපිරිම thumbnail එකක් අපිට හදලා දීලා තියෙනවා. අර වීඩියෝ එකේ යටින් තියෙනවා පොඩි එඩිට් කියලා පොඩි බටන් එකක්. අන්න ඒ බටන් එක එබුවන් පස්සේ ඔයාලට අර ෆොන්ට් එක දෙන්න වගේ පොඩි තැනක් එනවා. යටින් එනවා පොඩි සර්ච් කරන තැනක්. අන්න ඒ සර්ච් කරන තැනේ ඔයාලට දෙන්න තියෙනවා. ඔයාලගේ දැන් වීඩියෝ එක ඔයාලගේ හරි අඩුපාඩුවක් තියෙනවා නම් අන්න ඒ අඩුපාඩුව ඒ එතෙන්ට දාලා ආපහු අර වගේම සෙන්ඩ් කරන්න තියෙන්නේ. මගේ දැන් මේ වගේ කිසිම අඩුපාඩුවක් නෑ. මට මේ thumbnail එක හොඳ. ඒක හින්දා මං ඔය එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න දන්නවා ඇතිනේ. මං ඒක දැන් මෙතන කියන්න දෙන්නේ නැහැ. ඔන්න ඕක තමයි ඉතින් මං ඔයාලට කියලා දෙන්න ආවේ මේ වීඩියෝ එකෙන්. ඉතින් අදට ඔහොම තමයි වීඩියෝ එක ඉවර වෙන්නේ. තවත් මේ වගේ වැදගත් වටිනා වීඩියෝ එකක් ගේනකන් අදට ගිහින් එන්න. ජය වේවා..